එතකොට මේ අවස්ථාවේදී විශාල ව්‍යාකූලතාවයක් මහජනතාව අතර තියෙන බව පේනවා. පොල් තෙල් ටිකක් ගත්තද, යැව්වද, කඩවල් වලට නිකුත් කරාද, නැද්ද? මේ පිළිබඳව මහජනතාවට විශ්වාසය බිඳ වැටිලා. මොකද ආයතන පැවතුණාට වැඩක් නැහැ, මහජනතාව විශ්වාස කරන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ වෙළඳ පොලේ තිබෙන යවුන් පරීක්ෂා කරපු නියැදිවල %38 ඇෆ්ලොටොක්සින් තිබෙන බව හොයාගෙන තියෙනවා. විශේෂයෙන්ම මහජනතාවට පොදුවේ බලපාන සෞඛ්‍ය ගැටලු ඇති කරන ආනායනික ද්‍රව්‍යයක් ගැනද මම හිතන්නේ වසර 15ක්වත් අඩුම ගානේ 20ක්වත් ඒ පුද්ගලයාට ආනායන තහනම් කිරීම වගේ ක්‍රමවේදයක් තියෙනවනේ. පරිභෝජන සුදු ලුණු ගේනවාද, ඒක හදිසියව වැටලීමකට ලක් වුණොත් හෙට අපි ඒකට කරවල ගේනවා. मेकेद वैद्यवरी हटियट मट कि पुलवां तमय अभी महाजनता हटियट सह वृत्ति हटियट मे कारण संबंधी गेम मे आहार वल सुरक्षित भावे आहार वल पोषण वगेम सुरक्षित भावे आहार वल कुट दिखाई अभी वेदगत्नी एक अति पोषण प्रमाण सह एक अभी लागत ये आहारे अति सुरक्षित भाव मुखद दें उदाहरण को मेधावसल नवत समाजे मे कथाभाट लगे दें मे प्रतिशक्ति इन्नत गमको दें इन्नते अभी कथाकरण हेमवेला इन्नते क्रियाकारित्व सह आरक्षा एवगेम आहारे गेम आहारे पोषण सह हि आरक्षा अभी पोषण लभन समगम अभी ये आहारे सह अभी यम किसी रोग्या खरदरया अति नोनी तर मे लंका महाजनता वशेन हो सामज क्रियाकारिकेन वशेन मे आहार वलतीयन आरक्षा पोषणे वगेम सौख्य आरक्षित भाव एम आहार सुरक्षित भाव गन लुकु अवबोध्यक तिबुनी नह मे अवबोध्यक नतिबुन कम निशाम अभी समहर वेलावट उंग कालांतरे अतिशे मे वेलंद व्यापारिकेन हराहो विनत्कम हराहो समहर वेलावट तक्कड़ी कमनिसा अभी अपे अंगट गन्न शरी आहार हरहा विशाल शरीर नुसुदुसु विष सह अंतराकारी द्रव्य एतुलत्करगत्त वेन्न पुलुवा इतिंग ए हरहा तमाई मे हदिसियम मे अफ्लाटॉक्सिन कियन पिलिकाकारक इताम दरुणु पिलिकाकारक विषद्रव्य मे पोल्तेल तोगयक तिबिला अहुना कियन मे पुवत समग लुकु आंदोलनयक अति वेन्नी दैन मेकेदी मम दन्ना तरमिन दैन ईये पवति माध्य हमुवेदित विशेषयेन्म सौख्य अमात्यांशे आहार आरक्षण अंशे मूलिक सह रेगु देखम एकतु वेला करपु ए साकच्छावेदी ता पहदिलो एगुल किव्वा मे अफ्लाटॉक्सिन परीक्षाव एम नत्नान पोल्तेल संबंधी मे सिदुकरन परीक्षाव अदक ईयेक पवतिच्च करने मे दैन सहन कालयक तिस्से पवतिन देयक कियला एवगेम रेगुवे प्रधानिया समग मे ये विद्वत् मंडलय सामूहिकवम एकंग वुणा मे विशाल वशेन लंकावट पोल्तेल आनायनीकरणट पटंगत्ते विशाल तुग कंटेनर दिखा कलिंग आपू एक विशाल तुग वशेन आनायनीकरण पटंगत्ते गियवसरे सेप्टेंबर मासेन पस्से कियला तर मे सामग तमाई विशाल वशेन पोल्तेल पिटराटे आनयने किरीमत ये आनयने करन पोल्तेल हरहा अपट एफ्लाटॉक्सिन केन विषद्रव्य एतिवीमत तिबेने नमुत एफ्लाटॉक्सिन पोल्तेल आदि विशेषेम धान्य आश्रित सिदुकरन तेल निस्सारणेदी एफ्लाटॉक्सिन तिबेनो केन एक विद्यात्मको सह वैद्य विद्यात्मको गत्तोत अदि ई होयागत्त देयक नेमे एक अपि दन्नो कालांतरे तिसि दन्न देय विशेषेम मे एस्पर्जिलस फ्लेवर्स केन दिलीरेन तमाई एफ्लाटॉक्सिन निष्पादने वेन्ने निपद वेन्ने रटकजुवल तमाई प्रधान वशेन्म रटकजु सोया बोंजी विशेषेम मे तेल निस्तारणे गन्न अट वर्गवल मे दिलीरे तियेनवा एकेन अपिट एफ्लाटॉक्सिन कियन विष शरीरगत वेन्न पुलुवन् विद्यात्मक प्रकाशनयक् तियेनवा मे रिसर्च डेटा एकक् तियेनवा एकेदी 2019 वसरेदित लंकावे विशेषज्ञवरु हतर दिनक एकतु वेला करपु मे परीक्षणयक् एके निरीक्षणय हटियट श्री लंकावे वेलंद पोले तिबेन यौन परीक्षा करपु नियदिवल
ඉන් 38ක ඇෆ්ලාටොක්සින් තිබෙන බව හොයාගෙන තිබෙනවා. රටවල් තුල ඉතාමත්ම දෘඩ ආරක්ෂණ ක්‍රමවේදයන් තියෙනවා, විශේෂයෙන්ම ආහාරවලට තිබෙන. ලංකාවේ ඇත්තටම එහෙම ආරක්ෂණ ක්‍රම නැත්තරම නැහැ කියලා කියන්න බෑ. මොකද ලංකාවේ දැන් අපි අද දැනගත්තා වුණාට මේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ ආහාර ආරක්ෂණ අංශයක් කියලා විශේෂ අංශයක් පවා තියෙනවා. ඒවැයි ඇත්තටම විශේෂඥවරු සහ වෙනත් රජයේ නිලධාරීන් වැඩ කරනවා. ඒ අය ඒගොල්ලන්ගේ දෛනික රාජකාරියේ හැටියට මේවා කරනවා. නමුත් ඒ කරන දෙයින් මහජනතාවට ප්‍රතිලාභය නිසි ලෙස ගලා යනවද ලැබෙනවද කියන එක රඳා පවතින්නේ එක පැත්තකින් මහජනතාව කොච්චරක් ඒ පිළිබඳ අවදියෙන් ඉන්නවද. මොකද මහජනතාව අවදියෙන් නැත්තම් රජය විසින් ඒක ඔවුන්ට ලබා දෙන්නේ නැහැ. මහජනතාව ඉල්ලන්න ඕනේ. දැන් අපට මේ අවස්ථාවේදී විශාල ව්‍යාකූලතාවයක් මහජනතාව අතර තියෙන බව පේනවා. පොල් තෙල් ටිකක් ගත්තද, යව්වද, කඩවල් වලට නිකුත් කරාද නැද්ද, මේ පිළිබඳව මහජනතාවට විශ්වාසය බිඳ වැටිලා. මහජනතාව හැමෝම දැන් අපිට අපෙනුත් අහනවා, තන්න අනිත් අයගෙනුත් අහනවා, දැකපු හැම කෙනාම අහන්නේ දැන් මේ පොල් තෙල් හොඳයිද, කන්න පුළුවන්ද, ඒවා ඇවිල්ලාද නැද්ද. දැන් මේ පිළිබඳව අදාළ ආයතන වලින් යම් යම් ප්‍රකාශන නිකුත් කරලා තියෙනවා. කවුරුත් විශ්වාස කරන්නේ, කවුරුත් විශ්වාස කරන විශ්වාසයේ බිඳ වැටිලා. විශ්වාසයේ බිඳ දැන් කවුරුත් කිව්වට දැන් මේ විස සහිත පොල් තෙල් වෙළඳපොළට නිකුත් කරේ නැහැ කියලා විශ්වාස කරනවද? විශ්වාස කරන්නේ නැහැ. විශ්වාස කරන්න මිනිස්සුන්ට බෑ. මොකද ඒ විශ්වාසය ගොඩ නැගිලා නැහැ. අපිට දැන් මං දැන් සුළු මොහොතකට කලින් මේ සුපර් මාකට් එකේ හිටියා. මම දැක්කා එක කාන්තාවක් අර තෙල් තියෙන ඒ සෙක්ෂන් එකේ ඉස්සරහා හිටගෙන නිකන් භාවනා කරනවා වගේ එකින් එක ලේබල් බල බල. විශ්වාසය නැහැ. ඉතින් විශ්වාසය නැත්නම් රාජ්‍ය සහ ජනතාව ආරක්ෂා කරන ඒ යාන්ත්‍රණය පිළිබඳව මහජනතාවගේ විශ්වාසය නැත්තම් ඒ ආයතන පැවතීමෙන් පවා වැඩක් නැහැ. ඉතින් විශ්වාසය ඇති කිරීම ඉතාම වැදගත්. අපි වෛද්‍යවරුන් හැටියට අපි මේ ප්‍රතිශක්තිකරණ එන්නත් වැඩපිළිවෙල ලෝකයේ තියෙන අංක එකේ වැඩපිළිවෙලක් ලංකාවේ පැවතියේ. ඉතින් ඒක නිසා අපි බොහොම ආඩම්බර වෙන දෙයක් අපි සෞඛ්‍ය ශාස්ත්‍රයේ හැටියට. ඉතින් මේ කොරෝනා එන්නත සමග ඇති වෙලා තියෙන යම් යම් ව්‍යාකූලතාත් සමග ආයෙත් අර විශ්වාසය පිළිබඳ ප්‍රශ්න ඇති වෙනවා. විශ්වාසය නැති වුණොත් මේ යාන්ත්‍රණය මේ ආයතන සහ සියල්ල එහෙම ප්‍රයෝජනයක් නැති වෙනවා. ඒතර වගවීම සහ වගකීම කියන එක එකතකින් තමන් ස්වේච්ඡාවෙන් නැති වෙනවා සමගම යම් රිපකෂන්ස්. ඒ කියන්නේ යම් වැරැද්දක් කළොත් ඒට ඇති වෙන දඬුවම. දැන් යම් කිසි ව්‍යාපාරිකයෙක් පරිභෝජනයට නුසුදුසු යම් දෙයක් ආනයනය කළොත් ඒ ව්‍යාපාරිකයාට ඒ සඳහා යම් කිසි දීර්ඝකාලීන බලපවත්වන දඬුවමක් තිබිය යුතුයි. ඒ කියන්නේ ඔහුට මම කියන්නේ විශේෂයෙන්ම මහජනතාවට පොදුවේ බලපාන සෞඛ්‍ය ගැටලු ඇති කරන ආනයනික ද්‍රව්‍යයක් ගැන මම හිතන්නේ වසර 15ක්වත් අඩුම ගානේ 20ක්වත් ඒ පුද්ගලයාට ආනයනේ ආහාර අංශයෙන් ආනයනය කිරීම තහනම් කිරීම වගේ නිකන් ක්‍රමවේදයක් තියෙනවා. මොකද ඒ තුලින් තමයි ඒ හික්මීම ලැබෙන්නේ. නැත්තම් අද අපි මොනවා හරි ගේනවා, පරිභෝජන සුදු ලුණු ගේනවාද, ඒක හදිසියව වැටලීමකට ලක් වුණොත් හෙට අපි ඒකට කරවල ගේනවා. ඒකත් එහෙමයි. අනිද්දාට පරිප්පු ගේනවා. ඒක දැන් මේ මෙන්න මේ දඩුවම් කිරීමේ ක්‍රමවේදය මේ. ඒ වගේම දැන් සමහර වෙලාවට පොඩි මිනිසෙක් මොන හරි ගෙනාවාම ඒ මිනිසයා අහු වෙනවා. නමුත් විශාල ව්‍යාපාරයක් ගෙනාවාම එයා බොහොම ලේසියෙන් එයා පැනලා යනවා. ඉතින් මෙන්න මේ කාරණාව හරහා අපිට තිබෙන මේ වගවීම සහ ඒ වගකීම නැතිකම නිසා තමයි මේ එකක මහජනතාව විශ්වාස කරන්නේ. මොකද ආයතන පැවතුනාට වැඩක් නැහැ මහජනතාව විශ්වාස කරන්නේ නැත්තම්. මහජනතාවට කිසි විශ්වාසයක් නැත්තම් අපිට මේ දැන් අපි මේ SLS හරි ISO හරි මොනවා හරි මේ දෙන්නේ මොකද? ඒ දෙන්නේ මේවා යම්කිසි වගකීමක් යම්කිසි ආයතනයක් බාර ගන්නවා කියලා මහජනතාවට අපි දන්වනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් දන්වනවා අපි මේක වගකීම ගන්නවා කියලා. නමුත් ඒ වගකීම ගන්නවා කියලා කිව්වට අපි විශ්වාස කරන්නේ නැත්තම්, විශ්වාස කරන්නේ නැති තැනට ඒක ෆේල් වෙලා නම් ඉතින් ඇත්තට මේ ආයතන පැවැත්මේ වැඩක් නැහැ. මේ සම්පූර්ණ සිස්ටම් එකම කැලැප්ස්.